පල්ලේ මොනවද ගහන්නේ? මැකරෝනි නේ. මැකරෝනි තමයි ගහන්න හදන. ඉතින් ආයි සුපිරියක් තමයි. ඉතින් කරලා දානවා. කොහෙවත් නෑ ඉතින් මාතරත් නෑ, කොළඹත් නෑ, නුවරත් නෑ. ඉතින් එනවා නම් කුරුණෑගල තමයි ඉතින්. ඉතින් ගහන්න පටන් ගන්නවා ගායිස්. ඉතින් මෙව්වා නැචරල් අයිටම් දන්නවනේ ඉතින්. නැචරල් විදිහට දාලා ගහන්නේ දුම දානවා පේනවනේ. ඔව් ගායිස් ඉතින් ලං කරලා බැලුවොත් එළවලු ටිකක් පදමට වැටෙනවා ඉතින්. ගත්තා ඉතින්. ගැහිල්ලක් තමයි තියෙන්නේ ඉතින්. සිපා රෙස්ටොරන්ට් කිව්වොත් කවුරුත් දන්නවා. ගායිස් ඉතින් ආයේ කියන්න දෙයක් නෑ, මේ ඔක්කොම නැචරල් තමයි ඉතින්. සෝස් එක හැමදේම දානවා. මම මොනවද දාන්නේ? සෝස්. ඈ? මික්ස් සෝස්. මික්ස් සෝස් නේ. ඒවා උඩරම් බලන් ටිකක් දැම්මා ඉතින් මේවා සුපිරියක් තමයි ඉතින්. රස පාට පෙනුම ඉතින් මුණු උණුවෙම එයානේ චීස් කෑලි ටිකක් වැටෙනවා ඉතින්. සුපිරියටම සුපිරියක් තමයි ඉතින්. එළවලුත් වැටෙනවා ඉතින් ලෙසටම. මදි නොකියන්න දානවා ගායිස් ඉතින් හැම දෙයක්ම ඕන දෙයක් ඉතින් ලොස් නැතුව දානවා. මේ වගේ දාන තැනක් තියෙනවා නම් කියන්න ලොවේ.